හරි අපි දැන් මෙතනට නිකන් ඉන්සර්ට් කරලා තියෙන්නේ. ඒ වුණාට ඔයාලා හරියට බැලුවොත් ඔයාලට පේන්නේ මෙතන අපි මුලින්ම හදපු ඩිපාර්ට්මන්ට් එක. එහෙම නැත්නම් A00 කියන ඩිපාර්ට්මන්ට් එකට අපි null දෙකක් ඇවිල්ලා තියෙනවා. අපි අනිත් ඒවා යන එක null එකයි තියෙන්නේ. මොකද තමයි අපි employees ලව ඉන්සර්ට් කරලා නැති හින්දා. දැන් මෙතන null එක අපි පුරව ගන්න ඕනේ. මෙතන ඇඩ්මිනිස්ට්‍රේටිව් ඩිපාර්ට්මන්ට් එකත් ඒකමයි. ඒ කියන්නේ A00 වල ඇඩ්මිනිස්ට්‍රේටිව් ඩිපාර්ට්මන්ට් එකත් A00මයි. හරි. එහෙමනම් අපිට අප්ඩේට් query එකක් මෙතන ගහන්න වෙනවා. අපිට මුලින් මේක ඇඩ් කරන්න බෑ. මොකද මුලින් මේක ඇඩ් කරද්දී ඒක හැදිලා නැහැ. නමුත් දැන් ඒක හැදිලා තියෙන හින්දා අපිට A00 එකට A00 එකම assign කරන්න පුළුවන් ඇඩ්මිනිස්ට්‍රේටිව් ඩිපාර්ට්මන්ට් එකක් විදියට. හරි. අපි ඒක මෙන්න මේ විදිහට කරමු. අප්ඩේට් අපේ department table හරි මම D කියලා ගන්න set d dot මෙතන අපි දැන් මේ administrative department copy කරා හරි administrative department සමාන වෙනවා select ref d from department table හරි ඊට පස්සේ administrative department එක select reference d from department table d where d dot එතන එනවා department number equals වෙන්න ඕනේ A00 වලට හරි ඊට පස්සේ පිටින් එන්න ඕනේ ආයිමත් where d dot department number සමාන වෙනවා A00 වලට හරි මේ query එක ගත්තොත් පේනවා වලට අප්ඩේට් කරන්න කියනවා department table එක එතකොට administrative department එක set කරන්න කියනවා A00 වල department number එක A00 වන එකේ හරි අපි දැන් මෙතන නිකන් කලින් ඔක්කොම හැදුවා කියන්නේ ඉන්සර්ට් කරා දැන් අපි බලමු ටර්මිනල් එක ඕපන් කරලා හරි අපි දැන් ගහලා බලමු select all එකක් from අපේ department table එකේ හරි අපේ ඔක්කොම විස්තර ටික මෙතන තියෙනවා A00 දෙනවා B01 තියෙනවා හරි එහෙමනම් දැන් අපි ඊළඟ වැඩේ කරමු දැන් මේ ටික හරි ඊට පස්සේ අපිට තියෙන්නේ දැන් මෙතන ඉන්සර්ට් කරගන්න ඕනේ එම්ප්ලොයිස් ලගේ වැලියුස් ටික හරි ඒක මේ විදිහට කරමු
employee values කියලා මම නිකන් දාගන්න මෙහෙම එතකොට ලේසියි මෙතන හරි ඉතින් employees ලගේ values ටික insert කරමු එතකොට යනවා insert into employees ලගේ table එකේ නම ඇවිල්ලා employee table values එනවා type එක ඇවිල්ලා employee type එතකොට මුලින්ම එන්නේ අංකේ එතකොට 0.4යි 10 වගේම එනවා 15 හරි just දැන් මෙතන අපි කරන්න ඕනේ work department එක ගන්න ඕනේ එතකොට work department එක ගන්න නම් අපිට කලින් table එක refer කරන්න වෙනවා ඒ කියන්නේ අපි department table එක department table එක refer කරද්දි මෙතන මේ විදිහට ගහන්න ඕනේ select එක වරහන් ඇතුලේ select ref d from department table department table sort of where d dot department number සමාන වෙන්න ඕනේ A00 වලට හරි ඊට කමා ඊට පස්සේ x එක f ඊට පස්සේ මේකේ දැන් මම date ලියන විදිය කලින් කියලා දුන්නා වීඩියෝ එකේ. එතකොට මෙන්න මේ විදිහට තමයි date එක ලියන්න ඕනේ. මෙතන 14 August 53 කියන එක මේ විදිහට August හරි. ඊට පස්සේ අපිට එනවා salary එක මෙතන අපිට දාගන්න පුළුවන්. හරි. මම ඒක insert කරලා පෙන්නන්නම්. අපි ඊට කලින් මේක අප්ඩේට් එක කරලා ඉමු මේක හරි one row update එකේ ඊට පස්සේ අපිට පුළුවන් මේක රන් කරන්න මේ පළවෙනි employee value එක තමයි මේ දාන්නේ undo කරමු පොඩ්ඩක් හරි copy paste d dot department number invalid identify කියලා වැටෙනවා අපි බලමු මොකද කියලා where d dot මෙතන d එන්න ඕනේ from department table d හරි මෙතන d දැම්ම නම් හරි paste හරි one row created කියලා වැටුණා හරි එහෙමනම් දැන් මේ ටික ඊළඟට මම මේ විදිහට තමයි ඉන්සර්ට් කරන් යන්නේ මම ඒ ටික ඉන්සර්ට් කරලා ආයෙත් එන්නම් හරි මම ඉන්සර්ට් query ටික ලිව්වා මේ එම්ප්ලොයිස් ලට දැන් මේ තියෙන එම්ප්ලොයිස් ලගේ ටේබල් එක අපි එකෙන් එක query එකක් මම ඔයාලත් එක්ක හැදුවා දැන් මම මේ ටික
ලියාගත්ත මෙහෙම ඔයාලට මේ ටික බලාගෙන ඒ විදිහටම ගහ ගන්න පුළුවන්. හරි මේ තියෙන employee values ටික මුල් එක මම execute කරා A00 එක. again පළවෙනි employee ගේ මේ 10 number එක තියෙන. හරි දැන් මම ඊළඟ employees ටිකත් ඒ විදිහට insert කරගන්නම්. paste හරි එකටයි ආවේ නැත්තේ. බලමු ප්‍රශ්න කියලා. insert into බල මේක එච්චර ඉෂුව එකක් වෙන්නේ අපි අනිටිව් ෆිල් කරන් යනවා. ඔයාලගේ සමහරකට එන්න පුළුවන් එක හරියට paste මොකක් හරි එතන පොඩි අවුලක් ගියා. ඒක ඉෂුව එකක් වෙන්නේ නැහැ අපේ ඉස්සරහ වැඩවලට කොහොමද. inserted value too large for column. අපි බලමු මොකක්ද කියලා. 18 December 76 හරි මෙතන එක බිඳුවක් වැඩි. හරි අපි දැන් බලමු හරි දැන් අපි ඔක්කොම ඉන්සර්ට් කරගත්තා අපේ එම්ප්ලොයිස් ලගේ වැලියුස් ටික. හරි දැන් අපි ඊළඟ කරන් තියෙන්නේ මේ එම්ප්ලොයිස් ලගේ වැලියුස් ටික අපි දැන් දාන්න ඕනේ මෙන්න මේ මැනේජර් නම්බර් කියන එකට. මොකද අපි ඩිපාර්ට්මන්ට් ටේබල් එකේ දැන් මැනේජර් නම්බර් කලින් බ්ලැන්ක් තියදී තමයි ඔයාලට මතක නම් මෙතන බැලුවොත් අපි කලින් ඩිපාර්ට්මන්ට් වැලියුස් දාද්දී මෙන්න මෙතන මේ null කියලා තමයි දැම්මේ. ඒ මොකද මැනේජර් නම්බර් එකක් හදන්න බෑ මොකද අපි එම්ප්ලොයිස් ලව ඉන්සර්ට් කරලා නැති හින්දා. හරි එහෙමනම් දැන් අපි ඊළඟ පාර වීඩියෝ එකෙන් බලමු කොහොමද දැන් මේ null values ටිකට අපි managers ලව දාන්නේ කියලා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.